ඔප්පු කරන්න යන්නේ මේ this පීඩන නියමය pressure law. මතකද ඒකෙදී අපි මොකද්ද කිව්වේ? As I remember, pressure is proportional to the temperature. ඕකනේ කිව්වේනේ. Okay. හොඳයි. මේක මෙහෙමයි. මේක තේරුම් ගන්න මේ පීඩන නියමය ඔප්පු කරන ප්‍රැක්ටිකල් එක ඉස්සර මීට වඩා සෑහෙන සංකීර්ණ ප්‍රැක්ටිකල් එකක්. එතකොට ඔයගොල්ලෝ පාස් පේපර්ස් බැලුවොත් ඒකේ තියෙන්නේ අර ලොකු සිස්ටම් එකක් තියෙනවා. ඒකට වෙනම තිබ්බා මේ measuring device එකක්. එකම issue එකේ measuring device එක සෑහෙන ඒකේ තියෙන්නේ මේ mercury රසදිය. ඒකින්ද ඒක අයින් කරලා අත්‍තරම මාරම simple setup එකක් ගෙනාවා මේ විදිහේ Borden pressure gauge කියලා. Borden පීඩනාමානය කියලා උපකරණයක් ගෙනාවා. ඒක ඇත්තටම අර ප්‍රැක්ටිකල් එකේ මේ ප්‍රැක්ටිකල් එකේ දැන් අහන්න දෙයක් නැහැ. හරිද? ඒත් අර ඒ කියන්නේ අර මේ ප්‍රැක්ටිකල් එකේ අහන්න දේවල් ප්‍රමාණය සෑහෙන අඩුයි. ඒත් ඒකකින්ද වෙන දේවල් එක්ක කනෙක්ට් කරලා ගොඩක් ප්‍රශ්න අහන්න පුළුවන්. නිකන් උදාහරණයක් විදිහට මේ Borden දැන් මේකේ හරි සරලයි. මේකේ කරන්න තියෙන්නේ you increase the temperature, then you have the pressure gauge. Using the pressure gauge you measure the pressure. That's all. තේරුණාද? අරකේ වගේ එක එක මේ ලොකු කතන්දර නැහැ. But they may ask දැන් මතකනේ electronics එහෙම තියෙනවනේ නේද දැන් practicals වල. And you may learn තාම කරලා නැතුව ඇති but you are going to learn current electricity, right? ධාරා විද්‍යුත් එහෙම කරන්න තියෙනවා. So අන්න ඒ සයිඩ් එකට මේ ප්‍රශ්නේ ගෙනියන්න ලේසි. හේතුව this mechanism of this Borden pressure gauge මේ පීඩනාමානයේ mechanism එක it's purely electrical or electronics. Okay? or mechanical method එකකුත් තියෙනවා. we'll see. මේකේ මෙච්චරයි කරන්නේ. මේ විදිහට අපි බල්බ් එකක් වගේ තියෙනවා. ඒකේ අපි මේ ගෑස් එක ෆිල් කරලා තියෙන්නේ. මෙතනින් සීල් කරලා තියෙන්නේ. then you have a very small tube. You have very small tube. පොඩි tube එකකින් අපි ඒකත් insulate කරලා තියෙන්නේ. a very small tube and we have insulated it. ඔය අපි insulate කරන තරමට හොඳයි නේ. ඔය එක insulated කියලා මේක නෑ මට මතක විදියට. අපි ඒක නිකන් ගමුකෝ. a very small tube. okay. පොඩි tube එකක්. ඒක පාවිච්චි කරලා අපි මෙතන Borden pressure gauge එකට connect කරනවා. So the Borden pressure gauge, Borden පීඩනාමානය කියන්නේ ඊටාම සරල උපකරණයක්. What is happening is in the Borden pressure gauge, it directly gives us the pressure. That's all. නිකම්ම පීඩනගය පෙන්වන්න. එතකොට මොකද්ද කරන්න තියෙන්නේ? කලින් වගේම තමයි. P is proportional to T. Then P equals what? K T. ඒ කියන්නේ ඒක මේ වගේ graph එකක්. pressure and T. This is in Kelvin. මේ වගේ graph එකක්. ඊට පස්සේ අපි මොකද කරන්නේ? මෙයාගේ ගන්නවා. අපි උෂ්ණත්වයන් ටිකක් ලියා ගන්නවා. ඒ එක් එක් උෂ්ණත්වයේදී මොකද කරන්නේ? මේ කතන්දර ටික එකමයි. කලින් ප්‍රැක්ටිකල් වල කිව්වා වගේමයි. You have the Bunsen burner. You have the wire mesh. අපි මොකද කරන්නේ? අපිට සෙල්සියස් 40 ෙදිම ඉන්න ඕන උනාම 40 ෙදි මෙයාව වෙතට ඉවතට ගෙන යනවා. towards and away at 40 Celsius. එහෙම කරලා 40 වල යම් කිසි කාලයක් පවත්වා ගන්නවා. why? You have to provide enough time here. why? මේ pressure gauge එකක් respond කරන්න, මෙයාගේ පීඩනය හරියට වැඩි වෙන්න, මේ ජලය හරහා මෙයා මේ heat එක absorb කරන්න, for that process it consumes a lot of time. okay? අපි මේ thermometer එක දිහා බලන් ඉන්නවා. we have the thermometer. හැබැයි අපිට පේන්න ඕනේ like the thermometer is like it's not stable. අපි මෙයාව වෙතට ඉවතට ගෙනියද්දී ආ ස්ටේබල් නැහැ.
අපි පුළුවන් තරම් එක ස්ටේබලි තියාගන්න උත්සාහ කරන්න ඕනේ. ඒ අතරේ අපි මෙයාව මොකද ස්ටර් කරන්න ඕනේ. for that we have this stirrer. okay අපිට ඒ සඳහා මන්ත්‍රය තියෙනවා. අපි මේක මන්ත්‍රණය කරමින් තේරුණාද? මෙයාව පුළුවන් තරම් අර වැලියු එකේ පවත්ව ගන්න ඕනේ. තේරුණාද? okay එහෙම තමයි අපි එක මෙෂර්මන්ට් එකක් ගන්න. so it consumes a lot of time for to take one measurement. එහෙනම් මෙතන වායු ප්‍රමාණය වැඩි වෙන්න it takes more time. why? වායු ප්‍රමාණය වැඩි කියන්නේ යාට ටෙම්පරේචර් එක වැඩි කරගන්න, හීට් එක ඇබ්සෝබ් කරගන්න වැඩි කාලයක් යනවා කියන එකනේ. okay so it consumes a lot of time for this practical. okay ඕක ASCII මේ වගේ ඊට පස්සේ අපි මොකද කරන්නේ? අර රීඩින්ග්ස් ටික අරගෙන ඒ රීඩින්ග්ස් ටිකෙන් අපි අපේ ප්‍රස්තාරයක් ඇඳ ගන්නවා. දැන් මොකද වෙන්නේ? ඒක මේකට සමානයි නම් then the law is correct. තේරුණාද? අර ප්‍රොසීඩියර් එකම තමයි. අපි මේක මේ කෙලින්ම මේ අපි මෙහෙම graph එකක් එනවද නැද්ද කියලා දන්නේ නැහැ. තේරුණාද? but if this law is correct we should get this. okay අපි මොකද කරන්නේ? අපි ඒක practically try කරනවා. practically try කරලා අපිට එන graph එක මෙයාට සමාන නම් අපි කියනවා okay the law was correct. okay that is the idea. now මේක හරි. okay අපි දැන් මේ ටික බලමු. මං කිව්වා මේක ඉතා කුඩා ටියුබ් එකක් කියලා. I said that this is a very small tube. why? what is the reason? මේ අමතර ප්‍රශ්න. මේන් ප්‍රැක්ටිකල් එකේ තියෙන ඔච්චරයි. මේ අමතර ප්‍රශ්න. ඇයි මේ ටියුබ් එක ඉතා කුඩා? it is also what? it's also gas. ඒකෙත් තියෙන්නේ මේ වායුව නේද? but there's a problem. එයා ඉන්නේ මේ ජලයෙන් පිටනේ. so it doesn't have that same temperature, right? එයාට මේ උෂ්ණත්වයම නෑ නේද? අපි මේ මයින උෂ්ණත්වයම. okay it doesn't have the same temperature. then මෙයාට මේ උෂ්ණත්වයම නැත්නම් එයා මේ ප්‍රැක්ටිකල් එකේ එරර් එකක් නේද? you have some amount of gas in another temperature. එතකොට වාගේ මේ වායු පද්ධතියේ තියෙන වායුවෙන් යම් කිසි කොටසක් ඉන්නේ වෙනත් උෂ්ණත්වයක. so it's error, right? ඒක error එකන්නේ. so you have to minimize the error. ඒකින්ද අපි මෙතනින් එළියේ තියෙන වායු ප්‍රමාණය පුළුවන් තරම් අඩු කරගන්න ඕනේ. ඒකයි අපි මේක පොඩියට හදන්නේ. තේරුණාද? ඒ කියන්නේ ඕගොල්ලන්ගේ පැත්තෙන් වෙන්න ඕනේ. what we usually teach is that part. මේක කුඩයි කියන එක. you must be able to logically explain why this part like this tube should be small. okay මේ tube එක ඉතාලම කුඩා වෙන්න එකට logical reason ඕගොල්ලන්ට කියාගන්න පුළුවන් වෙන්න ඕනේ. තේරුණාද? just අර practical එක කරන විදිය දැනන් හිටියට මදි. you always have to know what is the logical explanation behind everything. clear? okay hari. හරි මේකත් බලමු. මම මේ නෝට් එකේ මම අමතරව දාලා තියෙන මොනවද කියලා බැලුවේ. this මේ මන්ත්‍රය තියෙනවානේ ස්ටර් එක. so when you stir it මෙයාව මන්තනය කරද්දී one reason to stir it මෙයාව මන්තනය කරන්න එක හේතුවක් තමයි මොකක්ද? to increase convection. සංවහන වේගය වැඩි කරන්න. but there's another problem behind this. මේකේ තව ප්‍රශ්නයක් තියෙනවා මන්තනය කරේ නැත්තම්. එකක් තමයි මේ පාර්ට් එක ඔයගොල්ලෝ ඇත්තට මේ වගේ දේවල් දැනගන්නේ ප්‍රැක්ටිකල් එක කරොත් විතරයි. තේරුණාද? ඒක අපි මේවා කියන්න try කරන්නේ. ඒත් ඔයගොල්ලෝ තව මේවා හරිම මෙතඩ් එක just go and try to do the practical. okay ඔවා කිව්වට වැඩක් නැති හින්දා මම මේ හැම පොයින්ට් එකම කවර් කරන්න හදන්නේ අපි දන්න දේවල් වලින්. යන්න කිව්වට යන්නේ නැහනේ. සාමාන්‍යයෙන් ඕක මන්තනය කරේ නැත්තම් ටික වෙලාවකින් ඕගොල්ලන්ට පෙයි මෙතන වායු බුබුලු හැදෙනවා වටේට. clear? you may see air bubbles around this. okay මෙයාගේ වටේට වායු බුබුලු හැදෙනවා. then what happens when you have air bubbles around this? මෙයාගේ වටේට වායු බුබුලු හැදෙද්දි මොකද වෙන්නේ?
හොඳට තේරුම් ගන්න මේගොල්ලෝ මෙයාගේ ටෙම්පරේචර් එකට වඩා වෙනස් වෙනව නේද මේක වටේට වායු බුබුලු හැදුනොත්. So it has another temperature rather than the temperature in this water liquid. Okay. මේ ද්‍රවයේ තියෙන උෂ්ණත්වයට වඩා වෙනස් නේද වටේ වායු බුබුලු ටික හැදුනොත් ඒගොල්ලන්ගේ උෂ්ණත්වය. එතකොට එයා වෙනස් වගේක් නේද පෙන්වන්නේ. මෙයාට හීට් අනික මෙයා මොකද්ද? වායු බුබුලු වායු කියන්නේ මොකද්ද? වායුව කියන්නේ. It's an insulator. ඒක මොකද්ද? එයා ඉන්සියුලේටර් එකක් නේද? වාතය කියන්නේ හොඳ සන්නයනය වෙන මාධ්‍යයක් නෙමෙයිනේ. එතකොට මොකද වෙන්නේ? මේ හීට් එක ට්‍රාන්ස්ෆර් වෙන්න යන වෙලාව වැඩි වෙනවා. තේරුණාද? So that's another reason to stir this. Okay. මෙයාව මන්තනය කරන්න තව හේතුවක් ඒක. අර ඕගොල්ලෝ දැනන් ඉඳලා මදි ස්ටරර් එකක් යූස් කරනවා කියලා. මන්තනයක් යූස් කරනවා කියලා දැනන් හිටියට මදි. You have to understand all the reasons because they may ask 2 reasons. තේරුණාද? They may ask 3 reasons. දැන් ඔන්න මම දෙකක් කියලා තියෙන්නේ. But you have to figure out the third. Okay. එවෙලට හිතරහලි ලියන්න පුළුවන් වෙන්න ඕනේ. For that you must have a broad idea about the practical. Okay. ඊට පස්සේ නිකන් මම මේ වගේ ප්‍රශ්නයක් අහුවා. What may happen if you use a hot plate rather than the Bunsen burner? මේ අර තාපේ ප්‍රැක්ටිකල් ඔක්කොටම අදාළව කියන්නේ. What may, like, can you use a hot plate without using a Bunsen burner? The answer should be no, right? ඇයි ඒ? අපිට constant temperature එක තියාගන්න burn එක නම් වෙතට ඉවතට ගෙනියන්න පුළුවන් නේ. When you keep this on top of a hot plate එක ඇදලා ගන්න බෑනේ. තේරුණාද? So I mean it's pretty difficult, right? අර ඔය වගේ සරල ප්‍රශ්න අහන්න පුළුවන්. මොකද it seems possible and it seems more practical. අද කාලේ Bunsen burner එකක් හොයනවට වඩා මේ hot plate එකක් හොයාගන්න එක ලේසියිනේ. So it seems practical. Okay. හැබැයි ඒවා පිටිපස්සේ ප්‍රශ්න තියෙනවා. ඒ කියන්නේ ඔය ප්‍රශ්න අහන්නේ ඇත්තට මේ විදිහට. හොඳට තේරුම් ගන්න. ඒගොල්ලෝ A levels වල ඒගොල්ලන්ගේ approach එක තියෙන්නේ. ඒගොල්ලෝ වාගේ මුලින්ම අහනවා why do you use wire mesh? ඇයි කම්බි දැල භාවිතා කරන්නේ? හේතුව මොකද්ද? To spread the temperature everywhere. උෂ්ණත්වය හැමතැනම spread කරන්න. අන්න ඊට පස්සේ තමයි අහන්නේ මොකද්ද? Then can you use a hot plate for this process? ඔයා කලින් ආන්සර් එකේ දුන්නනේ නේ wire mesh එක ඔක spread කරන්න පාවිච්චි කරන්න කියලා. Then you tend to tell yes and tell why. Then the hot plate can easily spread temperature everywhere, right? තේරුණාද? hot plate එකකින් සාමාන්‍යයෙන් එයාගේ යට surface එකේම temperature එක constant එකම අගය දෙනවා. So you tend to give that answer. තේරුණාද? ඔයා ඒක හරි කියන්න තියෙන සම්භාවිතාව වැඩි. අන්න ඒ මොඩල් එකට තමයි A level ප්‍රශ්න අහන්නේ. තේරුණාද? අන්න එතකොට ඔයාට තේරුම් ගන්න ඕනේ අර ඔයාට procedure එක ගැන ඔළුවේ තියෙන්න ඕනේ. හොඳට තේරුම් ගන්න මේ practicals කරද්දී you must have a very good idea about like first of all you have to understand that this is a practical. මේක practical එකක් කියලා ඔළුවේ තියෙන්න ඕනේ. තේරුණාද? ඒකින්ද මේ practical එක රූප සටහනක් යන්නත් මොනවා කරත් ඒක practically යන්නේ. මොකද අපි දැකලා තියෙනවා. අහගන්න. සමහරලාට අපි රූප සටහනේම අඳින්න කිව්වම ළමයි මෙයාව මෙහෙම ඇදලා ස්ටර් එක මෙහෙම අඳිනවා. ඕකේ? හරි. කවන්නේ මන් දයන්නේ. ස්ටර් එක මෙහෙම චූටියට අඳිනවා. theoretically correct. මන්තයක් තියෙන්න ඕනේ. හැබැයි A level marking එකේ මේ ස්ටර් එකට ලකුණු හම්බ වෙන්නේ නැහැ. It's 0 marks. Why? At the end of the day this is a practical. දැන් මෙයාගේ වටේට උඩට ගෙනියන්න පුළුවන් වෙන්නේ බෑනේ. Now what can you do with this? Clear? අර ඒකෙන්ද හොඳට තේරුම් ගන්න. ඕගොල්ලෝ පුරුදු වෙලා තියෙන ගොඩක් theoretically answers වලට උත්තර ලියන්න. Okay, whatever is theoretically correct you give it consider it as correct. හැබැයි practicals වලට answers දෙද්දී අපි සෑහෙන පරිස්සම් වෙන්න ඕනේ. Because something may be theoretically correct but it may be practically impossible. අන්න එතකොට practical paper එකේ ලකුණු හම්බ වෙන්නේ නැහැ. තේරෙනවද? අර hot plate එකේ කතාවත් එච්චර තමයි. They ask whether you can use a hot plate. Yeah, it's theoretically correct and it's easy to find. හොයාගන්නත් ලේසි. But you have to understand the procedure. Process එක මතක තියෙන්න ඕනේ. මෙයාව වෙතට ඉවතට ගෙනිහින්නේ ඕක කරන්නේ. hot plate එක එකපාරට temperature එක අඩු කරා කියලා temperature එක drop කරගන්නේ නැහැ නේ 0 වලට තේරෙනවද? 0 ඒ කියන්නේ hot plate එක 100 ඉඳන් 30 දැම්ම කියලා ඒක එකපාරට 30ට යන්නේ නැහැ නේ. It sorry. Okay. Definitely, but mesh quickly transfer energy. Wire mesh එක ගන්න ඔක copper වගේනේ තේරුණාද? or steel. Wire mesh එක මාර ඉක්මනට heat එක transfer කරනවා. ඒත් ඔයා hot plate එකක් ගත්තොත්
hot plate එකේ temperature එක 100 to 30 කරකෙව්වා කියලා ඒක 30 වලට එකපාරට drop වෙන්නේ නැහනේ. එයා කරන්නේ ඇතුලෙන් power එක අඩු කරන එකනේ නේ. electricity power එක block කරගන්න එකනේ. but තාම coil එක තියෙන අර value එකේනේ නේ. අන්න එතකොට ඕක 100 ඉඳන් යතෙන්ට යන්නේ ඒ ඔක්කොම heat එක මෙයාට දීලා ඉවර වෙලා. තේරුණාද? so it consumes a lot of time. clear? ඒක එතකොට වාඩේ practical එක ඒක practically impossible. අර ඒකේද අපි හොඳට තේරුම් ගන්න ඕනේ practical questions වලට answers දෙද්දී අපි නිකන් අර අපි ගාව rough idea එකක් තිබිලා මදි මේකේ theoretical මේ practical aspect එක ගැන. ඒකයි that's why we always tell to ask you to go and do the practical. But as it never happens from your side, පුළුවන් තරම් facts එකතු කරගන්න බලන්න. තේරුණාද? මේ වගේ කරුණු දැනගන්න බලන්න. Okay. මේකේ තව අමතර කරුණු තියෙන ඒවා කියව ගන්න like helium neon වගේ gas මේකට දැම්මොත් accuracy එක වැඩි වෙනවා. මේවා දැන් සාමාන්‍ය දේවල් නේ. but it may not practically possible. okay. ඔය වගේ දේවල් නේ තියෙන්නේ. හරි. තව මම නිකන් මේක හදලා තියෙන විදිය කිව්වොත් අතකතා මේ බෝඩ් ඒ කියන්නේ ඔයගලන්ට තේරෙනවනේ බෝඩ් and pressure gauge එකේ අහන්න ප්‍රශ්න නැහැ. තේරුණාද? it's a very small practical. හැබැයි ඔක වෙන පැති වලට යන්න පුළුවන්. ඔය බෝඩ් and pressure gauge එකේ mechanical version එකක් තියෙනවා, electrical version එකක් තියෙනවා, electronic version එකක් තියෙනවා, versions ගොඩක් තියෙනවා. මම rough idea එකක් දැන් දෙන්නම් ඔයගලන්ට current electricity කරාට පස්සේ මම මේකේ හරි කතාව කියන්නම් especially in the practical seminar. I'll provide you the exact idea of what is happening here. මොකද අර ඔයගොල්ලෝ current electricity කරොත් තමයි ඔයගලන්ට ඒක තේරෙන්නේ හරියට. ඒත් mechanical එක ඔයගලන්ට තේරුම් ගන්න පුළුවන්. ඇත්තට mechanical එකේ නම් වෙන්නේ මේ වගේ දෙයක්. මේ වගේ spring එකක් තියෙනවා. මේ වගේ spring එකක් තියෙනවා. මේක ඇතුළට gas එකක් පිම්බම් මොකද වෙන්නේ? මේ spring එක දිගහැරෙනව නේද? ඒක අර ගොඩක් අර light metal or light metal spring එකක් වගේ එකක්. ඒක ඇතුළට එයා යන්න පුළුවන්. එතකොට ඔයගොල්ලෝ දන්නවා මේක ඇතුළෙන් pressure එක වැඩි කරාම මෙයා දිගහැරෙන්න බලනවා නේද? අන්න එතකොට අපි කරලා තියෙන්නේ මෙන්න මෙතෙන්ට ඔය ඉන්ඩිකේටර් එක හයි කරලා තියෙන්නේ. තේරුණාද? එතකොට මේක ඇතුළේ pressure එක වැඩි වෙන්න මෙයා දිගහැරෙන්න බලනවා. එතකොට මෙයා කරකිනවා. තේරුණාද? It's a very simple process but මෙයාගේ ගොඩක් ප්‍රශ්න තියෙනවා. මේක mechanical නේද? මේකේ ආපහු pressure එක අයින් කරා කියලා මෙයා බිඳුවටම කරකෙන්නේ නැහැ. තේරුණාද? clear? there are mechanical errors. එතකොට මේ වගේ board and pressure gauge එකක් use කරනවා නම් අපිට ගොඩක් calibration කරන්න වෙනවා. තේරුණාද? ඕකට වඩා ගොඩක් හොඳ setup එකක් තියෙනවා. මේක ඔයගොල්ලෝ current electricity කරාම තේරෙයි. ඔයගොල්ලෝ Wheatstone පරිපථය දන්නේ නැහැ නේ තාම. Wheatstone circuit නෑ නේ ඔයගොල්ලෝ ලෝවා තිබ්බේ නැන්නේ. හරි මම ඒක නිකන් මෙතෙන්දි කියන් යන්නම්. හැබැයි ඔයගොල්ලන්ට ඒක current electricity කරාම මම ආපහු කරන්නම්. ඕකේ මේකේ හරි රෆ් හරි සරල අයිඩියා එකක් තියෙන ඔයගලන්ට කරන්ට් ඉලෙක්ට්‍රිසිටි කරලා තිබ්බනම් මේක පැහැදිලි වෙයි හොඳටම. මෙතන තියෙන පොඩි ඩයෆ්‍රෑම් එකක් පොඩි ලේ එකක්. හරිද? මේ පැත්තෙන් තමයි ප්‍රෙෂර් එක අපි ඇතුළට දෙන්නේ. මෙතන තියෙන කොන්ස්ටන්ට් ප්‍රෙෂර් එකක්. එතන මෙහි ප්‍රෙෂර් එක වැඩි වෙද්දි මෙයා උඩට තල්ලු වෙනව නේද? මේ බලූන් එක වගේ එක උඩට තල්ලු වෙනවනේ. ඩයෆ්‍රෑම් එක. අන්න එතකොට මෙන්න මෙයාව හදලා තියෙන ඒකත් එක්ක උඩ යට යන්න. තේරුණාද? මෙයාව හදලා තියෙන ඒත් එක්ක උඩ යට යන්න. අන්න එතකොට මෙයා මෙතන contact point එක වෙනස් වෙනානේ උඩ යට යද්දි. අන්න එතකොට මෙතෙන්ට දැනෙන resistance එක වෙනස් වෙනවා. මේ තියෙන දිග resist එක. අන්න එතකොට මේ resist එක දිගේ මෙයා උඩ යට යද්දි
මෙයාට අහුවෙන රෙසිස්ටන්ස් එක වෙනස් වෙනා නේද? එතකොට ඔයගොල්ලෝ ඉගෙන ගනි කරන්ට් ඉලෙක්ට්‍රිසිටි වල වීට්ස්ටන් කියලා සර්කිට් එකක් තියෙනවා. වීට්ස්ටන් සර්කිට් එකේ වෙන්නේ මෙන්න මේ රෙසිස්ටර්ස් අතර අනුපාතය අනුව මෙයාගේ වැලියු එක චේන්ජ් වෙනවා. අන්න දැන් මේ රෙසිස්ටර් එකේ වැලියු එක වෙනස් වෙද්දී ඒකට අනුව මෙයාගේ රීඩින් එක වෙනස් වෙනවා නේද? තේරුණාද? ඒක තමයි ගොඩක් මොඩර්න් එතකොට මේක හෝ ඉලෙක්ට්‍රොනික්ස් මෙතඩ් එකකුත් තියෙනවා. මම ඒක ඉලෙක්ට්‍රොනික්ස් කරාම කියන්නම්. මොකද මේක තේරෙන්නේ නැහැ ඔයගොල්ලන් ලොකුවට කරන්ට් ඉලෙක්ට්‍රිසිටි අපි තාම කරලා නැති හින්දා. ඒත් මේක තමයි සාමාන්‍ය ප්‍රොසීඩියර් එක බෝර්ඩන් ප්‍රෙෂර් ගේජ් එකේ. තේරුණාද? This is what usually happens in the Borden pressure gauge. ඒකේ තියෙන්නේ imbalanced or unbalanced Wheatstone circuit එක. තේරුණාද? rough idea එක තේරුණානේ? ඔයගන්ට තේරෙනවනේ මෙතන resistance එක වෙනස් වෙද්දී current එක යන විදිය වෙනස් වෙනවනේ. ප්‍රතිරෝධය වෙනස් වෙද්දී ධාරාව යන විදිය වෙනස් වෙනවනේ. So that is the basic idea of Borden pressure gauge. මම මේක කිව්වේ they don't have enough questions to ask in this lesson or in this practical. ඒකින්ද ඒගොල්ලෝ try කරයි මේක අහලා මේක වෙන පැත්තකට මූව් කරන්න කරන්ට් ඉලෙක්ට්‍රිසිටි ඕ ඉලෙක්ට්‍රොනික්ස්. ඒකින්ද අපිට ඒක ගැන අයිඩියා එක තියෙනවනේ. ඒකින්ද මම ඒක ඩිස්කස් කරන්න. මට පොඩ්ඩක් කවුරුහරි මතක් කරන්න හැබැයි කෝකටත් හරිද? කොහොමද ප්‍රැක්ටිකල් සෙමිනාර් එකේදී නම් කරේ කියලා හිතනවා මතක් වුණොත් බලමු.